आई पोवन हेमोटम तीन प्रश्न आखने तमाटम के लिए गैलपने टाइम टेबल लिया खादा गाने का इतिंग ओन्न मैं वीडियो एक हैं और यार गैलपने टाइम टेबल लिया खादा गाने को हम अधिक ने कटे पौड़ी उदाव वक्त देने के लिए हितवा मूली में क्या नो ने वाले टे गैलपने टाइम टेबल लिखा वाले टे तरह में किससे कनेक्ट हादान ने बै एनिसा वाले के वेलावे पैक वागे पौड़ी खा लिया वाले गैलपने टाइम टेबल लिया खादा गाने वेंग कराने में बेनवा ඔයාලා ගොඩක් අය පන්ති ඉස්කෝලේ ගිහින් එදි රෑ වෙනවා ඊට පස්සේ මහන්සි ආයෙමත් උදේ නැගලා ඉස්කෝලේ යන්න ඕනේ ඉතින් ඔයාලට ඔයාලගේ වැඩ කරගන්න නම් ඔයාලට තියෙන සීමිත කාලය හොඳටම මැනේජ් කරගන්න නම් වෙනවා ඉතින් ඔයාල ටයිම් ටේබල් එක වැඩ ගන්න පුරුදු වුණාම ගොඩක් ප්‍රතිලාභ ලබා ගන්නත් පුළුවන් මම මේ කියන්න හදන්නේ ටයිම් ටේබල් එකක් හදා ගන්න පොඩි ටිප්ස් ටිකක් ඉතින් ඔයාලත් මේ ටිප්ස් ටික try කරලා බලන්න ඉස්සෙල්ලම දවසට ලියා ගන්න. තිරු හතක් ගහ ගන්න. ඒ ඒ දවස්වල ඔයා ගෙදරින වෙලාවන් ලියා ගන්න. ඔයාලට මහන්සි වගේ නම් අනිවාර්යෙන් පැයක් වගේ පුටි නිින්දක් ගන්න. මොකද ඊට පස්සේ ඔයාලට හරියම පළදායි විදිහට වැඩ කර ගන්න පුළුවන් වෙයි. හැබැයි ඉතින් ඔයාට පැයකින් නැගිටින්න බැරි කෙනෙක් නම් ඒ අයිඩියා එක ඔයාලට ගැලපෙන්නේ නැහැ. ඔයාගේ දවල් කෑම හරි රෑ කෑම හරි වෙනේ පැය භාගයක් වෙන් කර ගන්න. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් නිදා ගන්න කලින් පැය 5ක් 4ක් වගේ වගේ පාඩම් වල නිදත වෙන්න. ඔයාගේ දිනදා වැඩි වුණාට පස්සේ ඊට පස්සේ ඔයාට මගහරින වැඩවලට යන්න. ඒ වගේම තමයි පැය 6ක් නම් නිදා ගන්න එක අනිවාර්යයි. මොකද ඔයාලට තව අවුරුද්දක්ම තියෙනවානේ. ඒ හින්දා අනවශ්‍ය පීඩනයක් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. පරණ පාඩම් පාඩම් කරද්දී පාස් පේපර් වලට මුල් තැන දෙන්න. ලියන්න කම්මැලි වගේ නම් MCQ කරන්නත් පුළුවන්. ඔයාගේ යාළුවගේ ටයිම් ටේබල් එක විදිහට නැතුව හැමතිස්සෙම ඔයාගේ ටයිම් මැනේජ්මන්ට් එක අනුව ඔයාගේ ටයිම් ටේබල් එක හදා ගන්න. ඉතින් මං හිතනවා ඔයාලට මේ විදිහට ඔයාලගේ ටයිම් ටේබල් එක හදා ගන්න පුළුවන් වේවි. එහෙම හදාගත්තී ඔයාලට ප්‍රශ්න එනවා නම් අපෙන් අහන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාල වැදගත් දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න, යාළුවා ටැග් කරන්න. තාම මගේ channel එක subscribe කරලා නැත්තම් subscribe කරන්න අමතක කරන්න එපා. ආයෙ දවසක හම්බ වෙනකන් ගිහින් එන්න. හැමෝටම thank you.